Hello guys, welcome back to Saitem Pasiya official YouTube channel. ඉතින් හැමෝම හොඳින් ඉන්නවද? කාලා බීලා සැපේ ඉන්නවා ඉතින් නේ. ගොඩක් කට්ටිය ඉතින් ඉස්කෝලේ ගිහිල්ලා මේ දවස්වල උදේට ඔන්ලයින් උත් නැහැ. ඉතින් මමත් ඉස්කෝලේ ගියා. ගිහිල්ලා ඉතින් හැරිලා ආවා. දැන් දවස් 3-4ක් ආවා. අම්මට සේප් එකේ ඇවිල්ලා බටර් පාරක් ගාලා වරුවක් කියලා සේප් එකේ හිටියා. දැන් අද කෙල වුණා. හෙට අනිවාර්යෙන් යන්න වෙනවා මේ ඉතින් ඒව වැඩක් නැහැ. ගෙදර වීඩියෝ එක කරන්නත් බෑ පාරේ වාහන යන සද්ද එනවා දැන් මේ වත්තට ඇවිල්ලා තමයි මේ වීඩියෝ එක කරන්නේ මේ වත්තට හුලනුත් ගහනවා ඉතින් මේක වැරදි විදියට මේ පරිවර්තනය කරගන්න එපා මధుරෝ පිරිලා හරිද මේ හරි ඉතින් අද වෙනස් විදිහේ වීඩියෝ එකක් ගෙනාවේ වෙනස් කියන්නේ ඉතින් හැමදාම වෙනස් විදිහේ වීඩියෝ තමයි ගන්නේ මේ අද ටිකක් වෙනස් විදිහේ වීඩියෝ එකක් ගෙනාවේ කසනවා එහෙම් මෙහෙම් මధుරෝ කාලා වීඩියෝ එක කරගෙන යද්දි චටස් පටස් ගාලා සද්ද ඇහුනොත් වැඩි ගණන් ගන්න එපා. ඉතින් සාමාන්‍යයි ඉතින් කොල්ලෝනේ කෙල්ලෝනේ ඔක්කොමනේ අවුලක් නැහැ. ඉතින් මේ ඉතින් අද කියලා දෙන්න හදන්නේ දැන් ලොකේෂන් එකක් ෂෙයා කරද්දි අපිට තියෙන ඔප්ෂන් දෙකක්. හරිද? මෙන්න මෙතන ෂෙයා ලයිව් ලොකේෂන් තියෙනවා. ඊට පස්සේ ෂෙයා කරන්ට් ලොකේෂන් කියලා තියෙනවා. දැන් සාමාන්‍ය කරන්ට් ලොකේෂන් එක මම දන්න විදිහට චේන්ජ් කරන්න පුළුවන් ලයිව් ලොකේෂන් එක චේන්ජ් කරන්න බෑනේ දැන් මෙතනමයි ලයිව් ලොකේෂන් එක හරිද මම ටච් කරාට වෙන තැනකට යන්නේ නැහැ මේ ලොකේෂන් එක හරිද ඉතින් අද කියලා දෙන්න හදන්නේ කොහොමද මේ ලයිව් ලොකේෂන් එකත් ෆේක් විදිහට වෙන එකකට කාට හරි ඔය දැන් සාමාන්‍ය කියනවානේ දාපන් ලයිව් ලොකේෂන් දාපන් මම දැන් එනවා කකා කියවනවානේ එතකොට දාපල්ලා මම මේ කියන විදිහට හරිද දැන් සාමාන්‍ය ලයිව් ලොකේෂන් දාන්න ගියත් උඹ චීනේ විතර දැම්මට පස්සේ උට එන්න පුළුවන්ද බෑනේ හරිද අන්න ඒකින්ද පොඩි ට්‍රික් එකක් අද කියලා දෙන්න හදන්නේ ඉතින් මේ වීඩියෝ එකට යන්න කලින් මාව සබස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් බෙල් අයිකන් එකට පයින් පාරක් හරි ගහපල්ලා ඔක ගලවගෙන යන්න හරි ලයික් කරන්න කමෙන්ට් කරන්න ෂෙයා කරන්න ඉතින් සප්පයක් දෙන්න හරිද ඉතින් පොඩි ඇප් එකක් තියෙන්නේ VPN නම් මම මොනවත් යූස් කරන්නේ මම සුද්ධ සිංහලෙන්ම තේරෙන විදිහට කියලා දෙන්නම් පොඩි වීඩියෝ එකක් ඉතින් එච්චර ලොකු මේ පැය ගණන් වල වීඩියෝ නේ පොඩි ස්ටෙප් දෙක තුනක් තියෙන කියලා දුන්නාට පස්සේ වීඩියෝ එක ඉවරයි එහෙනම් අපි යන් වීඩියෝ එකට හරි මෙහෙමයි ගයිස් හරිද මෙහෙමයි යාළුවනේ ඉතින් පොඩි ඇප් එකක් තියෙනවා මේකට ගන්න මම ඒ ඇප් එකේ ලින්ක් එක Huawei ෆෝන් තියෙන අයට ඒ කියන්නේ Google connection තියෙන ෆෝන් වලට වෙනම ලින්ක් එකකුයි Play Store වලින් ඩවුන්ලෝඩ් කරන්න වෙනම ලින්ක් එකකුයි ලින්ක් දෙකක් දාලා තියන්න පොඩි ඇප් එකක් ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න ඒ ඇප් එක මේ ඇප් එකේ නම තමයි fake GPS free කියන ඇප් එක හරිද මෙන්න මේ තුන්වෙනියට තියෙන ඇප් එක fake GPS go location අන්න ඒක හරිද ඒක ඩවුන්ලෝඩ් කරගන්න මම ඒක ඩවුන්ලෝඩ් කරන් තියෙන්නේ මෙන්න ඇප් එක තියෙනවා මේක ඩවුන්ලෝඩ් කරගත්තා කියලා වැඩේ ඉවර නෑ හරිද ඔයා යන්න ඕනේ ෆෝන් එකේ settings වලට හරිද ෆෝන් එකේ settings වලට ගියාට පස්සේ පල්ලෙහාටම ගියාම ඔයාගේ developer option කියලා ටැබ් එක ඔයා ඕපන් කරගෙන නැත්නම් ඔයන්න about phone කියන එකට about phone එකට ගිහිල්ලා software information වලට ගිහින් build number කියලා එකක් ඒකේ ඇති අන්න ඒක හත් පාරක් click කර ඉන්න touch කර ඉන්න එතකොට ඔයාගේ phone එකේ pattern එක හරි password එක හරි ගහන්නේයි එතකොට ඔයාගේ phone එකේ developer option කියන මෙන්න මේ ටැබ් එක ඕපන් වෙනවා මේක වෙන මොනවත් මාරු කරන්න යන්න බෑ මම මේ කියන විදිහටම කරන්න මොකද ෆෝන් එකෙන් භාගයට භාගයක් කන්ට්‍රෝල් වෙන්නේ පාලනය වෙන්නේ මෙන්න මේ developer option කියන එකෙන් හරිද මෙන්න මේකට ආවට පස්සේ මේකේ චුට්ටක් පල්ලෙහාට යනකොට ටිකක් පල්ලෙහාට ගියාට පස්සේ තියෙනවා select mock location app කියලා හරිද select mock location app හොඳට බලා ගන්න මෙන්න තියෙනවා
ඇස් දෙක හොඳට ඇරලා කන් දෙකත් හොඳට මේවා කරලා හොඳට අහගෙන බලාගෙන ඉඳහම් මම මේ කියන ස්ටෙප් දෙක තුන පොඩි වැඩක් තියෙන්නේ. හරිද? ඊට පස්සේ අන්න එක ටච් කරලා ටච් කාඩ පස්සේ මෙන්න මේ විදිහට අර ඇප් එක පෙන්නනවා. පේක් GPS Free කියන ඇප් එක. ඒක ටච් කරන්න. ටච් කරලා ඔයා බැක් වෙලා එන්න ඇප් එකට. ඇප් එකට ආවට පස්සේ ඔයා ඇප් එකට යන්න ලොග් වෙන්න නම් මනම් ඒව නැහැ. මෙන්න දැන් මගේ ලයිව් ලොකේෂන් එක මෙන්න මෙතන පෙන්වනවා. ඊට පස්සේ උඩ තියෙනවා මෙන්න මෙතන සර්ච් මාක් එක. හරිද? අන්නේ සර්ච් මාක් එක ක්ලික් කරන්න. ක්ලික් කරලා ඔයාට කැමැත්තනක් හිතමුකෝ චයිනා කියලා සර්ච් කරවන්න. දැන් චයිනා වලට ලොකේෂන් වැටිලා තියෙන්නේ. හරිද? ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා නිකන් ප්ලේ බටන් එකක් වගේ එකක්. අන්න ඒක ටච් කරන්න. ටච් කරාට පස්සේ මෙන්න මෙහෙම එනවා continue with ads without ad කියන. ඔයා continue with ads කියන එක දෙන්න. පොඩි ad එකක් play වෙනවා. ඒක ඔයා මෙතෙන් කට් කරන්න. දැන් ලොකේෂන් එක චයිනා වලට වැටිලා තියෙන්නේ. හරිද? ඊට පස්සේ ඔයා එහෙම මම බැක් වෙලා යන්න WhatsApp එකට. ඔයාගේ WhatsApp එකට ගියාට පස්සේ මෙන්න මෙතන තියෙනවා live location කියලා. හරිද? මෙන්න මේ live location කියන තැන දැන් share live location ඔයා දීලා බලන්න. දීලා ඔයා send කරන්න. හරිද? ඔන්න ඔය විදිහට දැන් මම send කරා. send කරාට පස්සේ දැන් ඔයා view කරලා බලන්න live location එක කොහෙටද location තියෙන්නේ කියලා. හරිද? මෙන්න චයිනා වල තියෙන්නේ live location එක. මෙන්න චයිනා. මෙන්න ශ්‍රී ලංකා තියෙන්නේ මෙන්න මෙතන පොඩියට තියෙනවා මේ මුතු ඇටේ. හරිද? අපේ මුතු ඇටේ. මෙන්න මෙතන තියෙනවා චයිනා. හරිද? මේක ඔයාගේ ෆෝන් එකට විතරක් නෙවෙයි පෙන්වන්නේ. ඔයා යවන ෆෝන් එකටත් පෙන්වන්නේ ඔන්න ඕක. මෙන්න live location එවලා තියෙනවා කියලා පෙන්නනවා. view location. හරිද? ඔන්න location එක මම view කරා. view කාට පස්සේ මෙන්න චයිනා වල තමයි පෙන්වන්නේ location එක. හරිද? මෙන්න ශ්‍රී ලංකා මෙන්න චයිනා. හරිද? ඒ කියන්නේ වැඩේ හරි. පොඩි ස්ටෙප් දෙක තුනක් තියෙන්නේ වැඩේ කරගන්න ගැම්මටම. මදුරුව කනවා බං එහෙම් මෙහෙන්. ඕක නිපා වෙන්නේ. හරිද? වැඩේ කරගන්න ලොකේෂන් ඔයාගේ ලයිව් ලොකේෂන් දාන්න ලොකේෂන් දාපන් කියන උන්ට ලොකේෂන් දාන්න ඔන්න බය වෙන්න දෙයක් නැහැ. එහෙනම් ඉතින් මගේ channel එක අනිවාර්යෙන් subscribe කරන්න, සබ් එකක් දෙන්න, like කරන්න, comment කරන්න, share කරන්න. අලුත් වීඩියෝ එකක් සමහර විට අලුත් WhatsApp එකක් නැත්නම් අලුත් app එකක් මොකක් හරි අරගෙන අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් අදට පස්සේ යනවා හැමෝටම බුදු සරණයි, පරිස්සමෙන් ඉන්න, දෙවි පිහිටයි. පසියා ගියා. එහෙනම් bye bye. මං එහෙනම් sign out වෙනවා, වාස්ප වෙනවා මචං.